සුබ දවසක් ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ හැමෝටම ඉතින් අදත් ඔය කට්ටිය එකතු වෙලා ඉන්නේ RA ක්‍රියේටිව් vlog YouTube channel එකේ වෙනස්ම විදිහේ ක්‍රියේටිව් vlog එකක් එක. ඉතින් අද ක්‍රියේටිව් නිර්මාණයක් නෙමෙයි අපේ ක්‍රියේටිව් channel එකකින් කරන්නේ. ක්‍රියේටිව් වැඩක් කරන්නේ. ඉතින් බලමු අද මොකද්ද කරන්න කියලා. ඔය කට්ටියට පේනවා ඇති. අපේ අද වීඩියෝ එකට ගොඩක් කට්ටිය වාඩි වෙලා ඉන්නවා. ඉතින් ලස්සන වැඩක් කරන්න හදන්නේ ක්‍රියේටිව් වැඩක්. ඉතින් මේ විදිහට ඔය කට්ටියට පේනවා ඇති. අපි shopping වලට වතුර පුරවලා තියෙනවා. ඒ වගේම මෙන්න මෙතන වතුර පුරවපු බෝතලයකුත් තියෙනවා. ඉතින් ලස්සන වැඩක් කරන්න හදන්නේ මොකද්ද කියලා බලමු. ඊට කලින් අපේ channel එකට තම අලුත් කෙනෙක් නම් තාම subscribe කරලා නැත්නම් මොකද කරන්න ඕනේ? subscribe කරන්න. ඔයාලා ඉතින් අපේ වැඩි මොකද්ද කියලා මම කියන්නම්. මුලින්ම මෙන්න මේ බෝතලේ තියෙනවා. ඉතින් මේ බෝතලේ අහගන්න ඔක්කොම අහගන්න වැඩි වෙන්නේ කොහොමද කියලා. මේ බෝතලේ අපි මෙහෙම එකපාරක් දාන්න ඕනේ. මෙහෙම ඊට ගැස්සුනාට පස්සේ මෙතන තියෙන වතුර පැකට් එකක් අරගෙන ඔයා කැමති කෙනෙක්ට විතර කැමති කෙනෙක්ට ගහන්න පුළුවන්. එක පැකට් එකක් ගහන්න පුළුවන් එක අවස්ථාවක. පැහැදිලිද? දැන් මුලින්ම පටන් ගන්නේ කවුද? කවුද පටන් ගන්නේ? මෙයා පටන් ගත්තා. මෙයා ඊට පස්සේ මේ අතර තමයි මට යන්නේ. මොන බලමු කවුද ඉස්සෙල්ලා වතුර පැකට් එක දාන්නේ කියලා. දාන්න. හරි. මේකට සබම් වෙනයි වතුරයි තිබ්බේ වතුර ටිකයි තිබ්බේ ඒකට වැටෙන්නේ නැහැ මේක හරියට පෙන්න ගතිය වැඩි නිසා බම්පස් වෙනවා. ඉතින් අපි මේකේ වතුර ටික ටැම්පෝ ටිකයි වතුර ටිකයි අයින් කරලා ආයෙ අන්තිම වතුර ටිකක් දාලා වතුර විතරක් දාලා අපි වැඩේ කරමු. දැන් ගොඩක් වෙලා අපි try කරා වැටුන්නේ නැහැ කාටවත්. ඉතින් අපි වතුර විතරක් දාලා බලමු. හරි guys ඒක ටික පෙන ටික අයින් කරලා වතුර විතරක් දාගෙන ආවා. අපි වැටෙන්නේ නැහැ නැත්තම් ආයෙත් දෙනවා අපි එසාන්ට බලමු ආයෙත් කියලා.
tahu dikai ini komer gano dan nama ekak tahu komer. Wah, dia kan tahu kan, kai. Kai. Bulat ya. Koyen deh koy. Koppana gaani ini maga. Wow. Ayo ayo beda. Tahu makan ini ya. Ayo dalam terang. Ini rokok di dalam. Oh, tadi tu ni. Tahu tunai dia ni. Tahu tunai dia ni. Tahu ni dua kali ni.
අප්සර් බෝයිට අන්තිමේකෙන් දාන්නේ. guys. ඉතින් අපේ challenge කරන විදියට ඉතින් අපේ channel එක වඩෙන්න. කට්ටිය ඔයාලා ඉන්නේ ඔතන. ඉතින් ආයෙ මතක් කරනවා ආර්ය ක්‍රියේටිව් vlog channel එක subscribe කරගන්න අමතක කරන්න එපා. මේ වගේ ක්‍රියේටිව් වීඩියෝ බලන්න පුළුවන් ඔය කට්ටියට. ඉතින් ආර්ය ක්‍රියේටිව් channel එක මොකද කරන්න ඕනේ? subscribe කරගන්න. තවත් වීඩියෝ එකකින් අපි බලාපොරොත්තු වෙන්නේ. අදට ප්‍රයෝගයක් එකකින් සමු ගන්න ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. ජය වේවා. guys.